不思議な。
වේදිකාව මැදට පැමිණෙන්න ප්‍රථම ස්ථානය සඳහා හිමි ඉතිහාසය නිල වශයෙන් සංවිධායක කමිටුව වෙත වාර්දීමට එකුසපතේ තිබුණු දුරකථන අංකයට අපි අමතුමක් ලබා දුන්නා. ඒ අමතුමදී අපත් සමගින් ඔහු සම්බන්ධ වී ඔහු මේ වන විට නිවසේ රැඳී සිටින බවත් ඔහු නැවත මෙම ස්ථානයට පැමිණ එය පසුදිනක ලබා ගන්න බවත් අපට දැනුම් දුන්නා. ඒ හේතුවෙන් අපි නිල වශයෙන් සංවිධායක කමිටුව වෙත නිතියාගේ වාර කරනවා. それでは皆様どうお待ちください。